Good evening to all of you. Mata hinawa kagema, I'm feeling excited. I'm feeling really grateful for all of you. And why is that? Because I saw all of you were standing up when the national anthem is being played in the background. Right? That tells me that the young generation who will be taking the responsibilities of the country in the time to come will definitely do their part to the nation. Because the moment you hear the national anthem, if you have that feeling of getting up, standing up, that tells that you have what it takes for you to become a great individual. Right, Pute? Mama balagena hitiya hamoma kawuda videos on karala thibba hamoma dula putala man dakka hamoma nakitala jathika giye yana welawa ekata adala garutwe dakwana. Thin pute eka ape hadawathin menna ona deyak. Thin mama ekata krutagnya purwaka wenawa oba hamatoma. මොකද අපි මේ දියසෙන් කුමාරියෝ බිහි කරන්න යන ගමනේ ඒකට සූදානම් වෙන ඒකට ලෑස්ති වෙන දූල පුතාලාගේ හැඟීම ඉතාම වැදගත්. මොකද අපි ඉපදුණු රට අපි ඉපදුණු ජාතිය ගැන හැඟීමක් අපි ගාව තියෙනවා. ඉතින් ඒක තමයි අපි ඉස්සරහට අරගෙන යන්නේ. නේද? හොඳයි. ඉතින් අද අපි හම්බ වෙන්නේ අවසාන පුහුණු සැසියත් එක්ක. We are meeting for the final practice session before we start the program. We are going to start the program from the coming Wednesday. In 2 days' time, we'll be starting the first program. And that is going to be exciting and amazing. So what we are going to do today is we are going to take a look at some of these things that we've been discussing during last few days. අපි පහුගිය දින ටිකේ කතා කරපු දේවල් ගැන අපි පොඩ්ඩක් නැවත සැකෙමින් අපි බලන්න යනවා. මොකද අලුතෙන් එකතු වෙච්ච දූල පුතාලා ඇති. දැන් මේ වෙනකොට 377 දෙනෙක් එකතු වෙලා තියෙනවා. අදත් පොඩ්ඩක් පරක්කුයි සමහරු. අපි හිතනවා අපේ දැන් ගෲප් එකේ ගත්තාම මුල් දහසට තමයි අපි පළවෙනි ප්‍රෝග්‍රෑම් එක කරගෙන යන්නේ. ඉතින් අපේ Telegram ගෲප් එකට දැන් ආසන්නව 700ක් විතර පැමිණිලා තියෙනවා, රෙජිස්ටර් වෙලා තියෙනවා. ඉතින් පුතේ ඒක අපි 1000 ඉක්මනට රෙජිස්ටර් කරගන්න ඕනේ. මම ඒ ගැනත් කතා කරනවාද? සහ අපේ පන්ති ටික ඉස්සරහට කොහොමද වෙන්නේ? How are we going to go about this program? How are we going to give you the learnings in each and every day. I'll be just taking you through first, and then we are going to do a small activity today. Mekata api Telegram avashya wenawa hamotama Telegram walata join wenna ena mokada mama ogoloth ek podi activity ekak karana kohomada ogolange soodanama kiyala balanda api prashna ahanakota ekata uttara denna Telegram app ekak hara. ඊට පස්සේ අද වැඩි වෙලාවක් මම බලාපොරොත්තු වෙනවා පුතාලගේ තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න. මොකද අපිට අද පමණයි තියෙන්නේ බදාදා ඉඳන් අපි අපේ පාඨමාලාව ආරම්භ කරනවා. එතකොට අපි 7 ඉඳන් 8 වෙනකන් ඉගෙන ගන්නවා. ඒ අතරේ ඔයාලට ප්‍රශ්න ඇසීමට අවස්ථාවකුත් ලබා දෙනවා ඉස්සෙල්ලා මිස්ලා. අපි ඒකත් එක්ක බලමු. හැබැයි අද ඔයාලට තියෙන ප්‍රශ්න ගොඩක් ඉදිරිපත් කරලා අපි විසඳුම් ටික හොයාගෙන බදාදා ඉඳන් අලුතින් ප්‍රෝග්‍රෑම් එකට යන්න. එතකොට ඔයාලට පහසුයි මේ දැනුම ලබා ගන්න. So it's going to be easy for you all to get the learning when we move on to the Wednesday class, the first class, with all the problems that you all have been solved. Right. මම පොඩ්ඩක් screen එක share කරන්නම්. එතකොට right. මම පුතාලට නැවතත් අපි ගිය සතිය කතා කරපු දෙයම ඉක්මනින් ඔයගොල්ලෝ එක්කගෙන යන්නම් මේක හරහා. මොකද සමහරුන් අලුතෙන් join වෙලා ඉන්න පුළුවන් හින්දා අපේ classes ටික ඉස්සරහට කොහොමද වෙන්නේ කියලා බලන්න. Right. අපි සඳුදා බදාදා සිකුරාදා තමයි අපේ පන්ති පැවැත්වෙන්නේ. ඒකෙන් දැන් අපි පටන් ගන්නේ බදාදාකින්. බදාදා දවසෙන් පටන් ගන්න. ඊට පස්සේ සිකුරාදා අපේ පන්ති ආයෙ තිනවා. ආයෙ අපි ළඟ සතියෙන් සඳුදා බදාදා සිකුරාදා ආකාරයෙන් ඉස්සරහට යනවා. එතකොට සඳුදා දවසේ පුතේ අපි කතා කරන්නේ grammar, sentences, කොහොමද ඔයගොල්ලෝ sentence එකක් හදාගන්නේ? කොහොමද එක එක විදි මේ sentence එකක් බොහොම පහසුවෙන් හදාගන්න grammar එක පහසු විදි තියෙනවා. අන්න ඒ දේවල් අපි කතා කරනවා මේකෙදී. ඒත් එක්කම ඕගොල්ලෝ ඉගෙන ගන්න වචන කොහොමද මේ sentence එකකට දාලා එතනින් ඉස්සරහට අරගෙන යන්නේ කියන එකත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට grammar and sentences we are doing it on Monday. Right? Keep it in your mind. On Mondays from 7 to 8 we are going to learn about grammar and sentences. Wednesday it's going to be spoken English with words for day-to-day use. Right, it's going to be a total package of spoken English with words. වචන එක්ක අපි සෙල්ලම් කරන්න යන්නේ බදාදාට. එතකොට බදාදා ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා ජීවිතේ එක එක දේවල් වලට අවශ්‍ය වචන. ඔයගොල්ලෝ ෆෝන් කෝල් එකක් ගන්නකොට වෙන්න පුළුවන්, කෙනෙක් එක්ක හම්බුනාම කතා කරනවා වෙන්න පුළුවන්, ඔයාලගේ ශාරීරික උපාංග
අවයව ගැන ඊළඟට අපේ ස්පෝර්ට්ස් ගැන ඔයගේ දේවල් ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයගලන්ට වචන කියලා දෙනවා. ඒත් එක්ක මේ වචන මතක තියාගන්නේ කොහොමද කියන එක ගැනත් අපි පුතේ කතා කරනවා. ප්‍රශ්න තියෙන පුතාලට මම අවස්ථාව ලබා දෙනවා. එතකන් අපි අට්ටික පහළ දාලා ඉමු. මම ප්‍රශ්න අහන්න කිව්වම ඒ වෙලාවට අපි අත උස්සන්නේ. එතකොට අපි අවස්ථාව ලබා දෙනවා. රයිට්. මේක වැදගත් අපේ ක්ලාස් එකේදීත් ඔයගලන්ට ප්‍රශ්න වලට අපි ටයිම් එකක් ලබා දෙනවා. අන්න ඒ ටයිම් එකේ පුතාලා අත උස්සන්නේ. එතකොට අපේ ටීචර්ස්ලා ඔයාලට අවස්ථාව ලබා දෙනවා ඒ ප්‍රශ්න යොමු කරන්න. රයිට්. එතකොට බදාද පුතේ අපි කතා කරන්නේ වචන. වචන එදිනදා භාවිතයට අවශ්‍ය වචන එක එක සිනාරියෝස් අරගෙන අපේ ටීචර් එදාට ඔයාලත් එක්ක කතා කරනවා. රයිට්. ෆ්‍රයිඩේ. ෆ්‍රයිඩේ අපි කතා කරන්නේ again වචන තමයි. වචන හැබැයි මෙතන ප්‍රනවුන්ස් කරන ආකාරය නැත්නම් අපි ශබ්ද නගන ආකාරය ගැන කතා කරනවා. We are going to discuss about vocabulary with pronunciation. Right? Pronunciation with how are you going to pronounce the words that you find. And also we are going to use videos, stories here. අපි ඔයගොල්ලෝ එක්ක videos හරහා. ඔයගොල්ලෝ බලලා තියෙන cartoon වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ බලලා තියෙන films වෙන්න පුළුවන්. Harry Potter වෙන්න පුළුවන්. විවිධ videos අරගෙන අපි ඒ තුලින් ඕගොල්ලන්ට උගන්වනවා මෙන්න මේ විදිහට වචන හොයාගන්න පුළුවන්. ඒ හොයාගන්න වචන කොහොමද අපි ශබ්ද නගන්නේ? ඒවා කොහොමද අපි භාවිතේ යොදාගන්නේ කියන එක. ඉතින් සඳුදා බදාද සිකුරාද පුතේ ওই විදිහට තමයි අපි දවස් 8ක කාලයක්, ඒ කියන්නේ මාස දෙකක් මේ විදිහට අපි ප්‍රෝග්‍රෑම් එක කරගෙන යනවා. තුන්වෙනි මාසේ වෙනකොට අපි public speaking නැත්තම් පිරිසක් ඉදිරියේ කතා කරන්න ඕගොල්ලෝ තුර දිනු කරගatiya යුතු දේවල් කතා කරනවා. ඉතින් ඒක අපි 6 වසරේ ඉන්න පුළුවන්. 6 වසරේ ඉඳන් ඕනෑම වයසක කෙනෙක්ට මේ පාඨමාලාවේ මුල සිට අග දක්වාම එකතු වෙලා ඉන්න පුළුවන්. රයිට්. අපි මේ දේ ගිය සතියේ කතා කරා පුතේ. එතකොට මම නැවත පොඩ්ඩක් කිව්වොත් අපේ ප්‍රෝග්‍රෑම් එක සඳුදා බදාද සිකුරාදා පස්වරු 7 සිට 8 දක්වා තමයි පවත්වාගෙන යන්නේ. අවශ්‍යතාවය මත සමහර වෙලාවට අපි මාසයක් විතර ගියාට පස්සේ ඒක අපි 8:00 දක්වා ගෙනියන්න බලන අවශ්‍යතාවය මත. රයිට්. ඉතින් ওই විදිහට තමයි ප්‍රෝග්‍රෑම් එක යන්නේ පුතේ. එතකොට පළවෙනි ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නවා අපි මේ බදාදා අනිද්දා. එතකොට අනිද්දා ධම්මිකස ඔයාලත් එක්ක එකතු වෙනවා මේ ප්‍රෝග්‍රෑම් එක ගැන ඉදිරියට කරගෙන යන්න. එදාට ධම්මිකස ඔයාලට ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙයි එයා ගැන. ඊට පස්සේ ඒත් එක්ක එකතු වෙලා ඔයගලන්ට දවස් 8ක් පුළුවන් එදිනෙදා භාවිතයට අවශ්‍ය වචන සහ ඒ අදාළ සෙන්ටෙන්සස් ගැන කතා කරන්න. රයිට්. අපි ගිය සතියේ කියලා දුන්න පුතාලට අපි කොහොමද නම කියන්නේ කියන එක. Right? So if your name is needed to be introduced to somebody, how are you going to do it? How are you going to introduce yourself professionally? Right? එතකොට පුතාලට තියෙනවා පළවෙනි නමක් තියෙනවා, දෙවෙනි නමක් තියෙනවා, සමහරුන්ට තුන්වෙනි නමක් තියෙනවා සහ surname එක තියෙනවා. සමහරුන්ගේ නම් දිගයි. නේද? සමහරලාට අපි පටන් ගන්නේ වාසගමෙන් පටන් අරගෙන ඊට පස්සේ පළවෙනි නම, දෙවෙනි නම, තුන්වෙනි නම ආයේ අපේ වාසගම එනවා. Surname එක එනවා. හැබැයි සමහර බොහෝ කට්ටියක තියෙන්නේ පළවෙනි නම, first name එක, middle name and the surname. Right? So for those who are having these, your name can always be introduced with your first name and the surname. ඒකයි professional විදිය. අපි මේ දේ ගැන කතා කරා ගිය සතියේ. මේක අපි නැවතත් කතා කරනවා පුතේ අපේ public speaking training period එක අපිට ආපුවම. ඒ කියන්නේ දෙවැනි මාසෙන් පස්සේ. Right? අපි මේ ගේම් එක ගිය සතියේ කරා. අපි අද අලුත් ගේම් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මම ඊට කලින් පුතාලට දාන්න තියෙනවා පොඩි ප්‍රශ්න කිහිපයක් අපි හදලා තියෙනවා. Right. Let me share it to the group. දැන් අපේ පුතේ පුතාලා ගත්තාම තවමත් Telegram group එකට ඇඩ් වෙලා නැතිනම් ඉක්මනින් Telegram group එකට ඇඩ් වෙන්න. මොකද අපි පුතාලට දෙන ප්‍රශ්න හැමදේම ෂෙයා කරගන්නේ අපි Telegram app එක හරහා අඩම් පටන් ගත්තට පස්සේ. WhatsApp groups වලින් අපි WhatsApp groups වල ඉන්න අයට අපි කියන්නේ Telegram group එකට එකතු වෙන්න. මොකද එතනින් තමයි අපි ඔයාලට අවශ්‍ය ප්‍රශ්න විචාරාත්මක වැඩසටහන් ෆීචර්ස් ටික එහෙම ලබා දෙන්නේ. ඉතින් ඒක අපිටත් පහසුයි, ඕගොල්ලන්ටත් පහසුයි පුතේ. සහ Telegram කියන app එකෙන් අපිට පුළුවන් වැඩි පිරිසකට අවශ්‍ය සේවය ලබා දෙන්න. ඉතින් ඒක හින්දා මම හිතනවා පුතාලා ඔක්කොම ඉක්මනට එකතු වෙයි කියලා ඒ සඳහා.
right hari dan putalata peena wathi metana pinturaya dan onna api activity ekak patang ganna yanne mama ogalanta ewala thiyenawa quiz ekak dan mulin hondata me pinture deha balanna take a look at that look at this picture well and see what is around now what we are going to do here is to introduce this picture me pinture gana api pahadili karanna naththam explain about the picture we are going to explain about the picture so basically there are few things that you need to explain once you see this picture then walata me wage pinture gananawak peenawa internet ekek wenna puluwam tv ekek wenna puluwam ogolo paare gaman karanakota wenna puluwam me wage pinture hambena ඉතින් කොහොමද අපි මේ පින්තූර හරහා ඉංග්‍රීසි ඉගෙන ගන්නෙ? රයිට් නැත්නම් අපි කොහොමද මේ පින්තූරයක් විස්තර කරන්නේ කියන එක ගැන කතා කරන්න තමයි අපි දැන් බලන්නේ. මං පුතාලට එවලා තියෙනවා ප්‍රශ්න කීපයක්. රයිට්? ප්‍රශ්න කීපයක් එවලා තියෙනවා ක්විස් එකක් විදිහට Telegram app එකට. අපි පොඩ්ඩක් ඒක ප්‍රැක්ටිස් කරමු පුතේ අද. Telegram group එකට add වෙලා ඉන්න හැමෝටම පුළුවන් මේක දැන් පටන් ගන්න. රයිට්? පුතේ අපි ප්‍රශ් අපි ඕනෑම දෙයක් විස්තර කරන්න හදනකොට අපිට විස්තර කරන්න පුළුවන් දේවල් කීපයක් තියෙනවා මම ඒකත් ඔයගලන්ට කියන්නම් ඔයාලේ යන ගමන් ක්විස් එක පටන් ගන්න පුළුවන් රයිට් බලමු ප්‍රශ්න මොනවාද එන්නේ කියලා right telegram app එකෙන් තමයි පුතේ join වෙන්න ඕනේ right quiz එක pin කරලා තියෙනවා අපි group එකේ දැන් මේ quiz එකේ තියෙන දේ ගැන අපි විස්තර කරන්න මම ඊට කලින් පොඩි දෙයක් කියන්නම් මේ වගේ පින්තූරයක් දැක්කහම පුතේ අපිට විස්තර කරන්න පුළුවන් දේවල් කීපයක් තියෙනවා මම පොඩි activity එකක් ගන්න ඕගලන්ට පැහැදිලි කරන්න මේකේ ඔයාලට පේනවා යම්කිසි දෙයක් යම්කිසි පුද්ගලෙක් යම්කිසි දෙයක් so you can basically see what is happening here what is it mukakda meka right and then you can see where is this kohida me where is this and then you can see who if you have a person in it that may picture ke gaththam pudgalek inna who is he api what is this where is this who is this and then koi velaveda kavadada when is this dan meke gattot api dawasak dannamuth apita peeno dawase menna me wage velawak thamai meka siddha wenne kiyala right and how is it eka kohomada me pudgalaya koi vidihata da inne how is it right ithin onno oy kiyana vidihata putte apita puluwam onayama picture ekak mokakda meka koi veleda meka siddha wenne wage deyak apita balanna puluwam apita yam kisi deyak peeno na කොහෙද මේක වෙන්නේ? right? ඇයි මේක වෙන්නේ? ඇයි මේ කරන දේ වෙන්නේ? කොහොමද ඒක වෙන්නේ? ඔන්න ඔය කියන දේ what who when why how කියන විදිහට අපිට පුළුවන් පුතේ මේකට අවශ්‍ය පසුබිම හදාගන්න උත්තර දෙන්න. right? දැන් මම ඔයාලට එවපු quiz එක බැලුවා නම් පුතාලට පේනවා අපි quiz එකට ගිහින් බලමු. එහෙනම් අපි try එකක් දාන්නේ හැමෝටම කරන්න බැරි වෙයි නමුත් අපි උත්සාහ කරමු මම ඕගලන්ට ප්‍රැක්ටිස් එකක් දෙන්නේ right පළවෙනි ප්‍රශ්නේ තියෙනවා what is he doing කියලා ඕගලන්ට ප්‍රශ්න එනකොට what is he doing කියලා එනවා so you can understand what is he doing reading a book right and then why is he doing this walata hitena vidihata puthe walata hitena vidihata mokak deya karanne is he doing it to learn and relax or to challenge someone or to do something bad right so you all can pick an answer right third question eke tiyenne who is he dan meya koi wage pudgalayekda Is he a young student? Is he a policeman or an elderly person? Right? So you all can pick the answer. And then the fourth question
When is he reading? ඔහු කොයි වෙලාවෙද මේක කියවන්නේ? Is it in the night? Is it in the morning? Or around noon? Right? එතකොට මේක අපිට පේනවා ඉරෙලිය වැටලා තියෙන හින්දා මෙයා කියවන්නේ කොයි වෙලේද? අපි එදම උදේ කියලා. Right? You all can think. සමහර එකට කියන්න පුළුවන් light එකක් වැටලා තියෙන එක හින්දා මෙයා රෑ කියවන්නේ කියලා. So you all can think. Right? ඊළඟට අපි ප්‍රශ්නයක් අහනවා. Where is he reading? ඔහු කොහෙද මේක කියවන්නේ? At his house, at the hospital, at the police station. Is it at his house, at the hospital, or at the police station? Right? You can think. And then, how is he reading? Sadly, happily, with a mixed feeling. Is he reading happily, sadly, or with a mixed feeling? Right? අන්න මේ විදිහට පුතේ අපිට පුළුවන් මේකට උත්තර දෙන්න අපි බලමු කී දෙනෙක් computer එකේ මගේ option එකේ ප්‍රශ්නයක් තියෙනවා දැන් මම ටෙලිග්‍රෑම් ලින්ක් එක දාමුද මේ chat එකේ දැන් මම ආ මෙතනද ඔව් right මෙතනට chat කරනවා මට ටිකක් මෙතනින් මගේ chat කරනවා නැන්ස මම මේක දැම්මා ටෙලිග්‍රෑම් එකේ දැන් යන quiz එක දැම්මා ටෙලිග්‍රෑම් ගෲප් එකට ලින්ක් වෙන්නද කියන්නේ දාන්න ලින්ක් එක කියන්නේ right දාන්න මහත්මයාට පුළුවන් ද ෂෙයා කරන්න එතකොට පුළුවන් ස්ක්‍රීන් එක පුළුවන් නම් මට එතකොට ලේසි මගේ ලැප්ටොප් එකේ ප්‍රශ්නයක් තියෙනවා මම ෂෙයා කරන්න මට ෂෙයාරින් මෙතන මම පෙන්නන්න ඒතකොට right right අපි එකපාරක් කරපු නිසා දෙන්නේ නැද්ද අපෝ එකපාරද කරන්නේ නේ right in no mama mama main try කළ බලන්න පොඩ්ඩක් ඒක කරන්න පුළුවන් රන්ඩ අපි වෙනකම් බලමු අපේ කොහොමද උත්තර දීම කියලා right අපි නැවත පොඩ්ඩක් බලමු එක try කරලා ඒ ප්‍රශ්න අපි විසඳගෙන ඉස්සරහට යන්න ඕනේ නැත්නම් පුතාල් මේකත් එක්ක සම්බන්ධ වීමේදී ගැටලුවක් ඇති වෙන්න පුළුවන් හින්දා right අපි එතනින් අපි ඒක අපි සම්බන්ධ කරගන්නකම් අපි බලමු පුතාලා දැන් මේකට උත්තර දෙන්න ඇති මම අහපු ප්‍රශ්නත් එක්ක එතකොට අපි පුතේ මේ වගේ පින්තූරයක් විස්තර කරනවා නම් අපි විස්තර කළ යුත්තේ වෙන්න ඇති අපිට පුළුවන් මේ වගේ පින්තූරයක් ඕගොල්ලෝ දැක්කහම මොකක්ද මෙතන වෙන්නේ what is it what is it right ඊළඟට අපිට පුළුවන් where is it කොහෙද මේක අපිට ඊළඟට පුළුවන් when is it කවදද මේක වෙන්නේ කොයි වෙලේද මේක වෙන්නේ right who is he
කෙනෙක් ඉන්නවා නම් ඔහු කොයි වගේ පුද්ගලයෙක්ද? රයිට්? ඊළඟට පුළුවන් කොහොමද ඒක වෙන්නේ? මොන හරියක් කරනවනම් ඒක කොයි විදිහට දෙයක් කරන්නේ? ඉතින් ඔය වගේ දේවල් පුතේ අපිට පුළුවන් පින්තූරයක් අරගෙන ඉංග්‍රීසි ඉගෙන ගැනීම සඳහා යොමුෙන්න. ඉතින් ඔය වගේ දේවල් ගණනාවක් අපේ පුහුණු පාඨමාලාව තුළ අපේ ටීචර්ස්ලා විසින් කරනු ලබනවා. ඉතින් මම පොඩි ඉන්ට්‍රඩක්ෂන් එකක් දුන්නේ. අපි බලමු ඒක මම නැවත ඔයගලන්ට මේ වගේම එකක් මේ වගේම පින්තූරයක් ෂෙයා කරලා අපි ඒ තුළින් ප්‍රශ්න කීපයක් මම එවනවා අපේ ටෙලිග්‍රෑම් ඇප් එක හරහා. එතකොට ඔයගලන්ට නැවත ඒක ට්‍රයි කරන්න පුළුවන්. අපි බලමු දැන් පුළුවන් දැන් නුවන් දහයක වගේ කාලයක් දීලා තියෙන එක ප්‍රශ්නෙකට උත්තර දෙන්න. Right? ඔන්න පළවෙනි ප්‍රශ්නේ. What is he doing? Reading a book, learning science, looking at pictures. Right? දෙවෙනි එක. What is he? Why is he doing this? Why is he doing this? To learn and relax, to challenge someone, to do something. Right? එතකොට අපි උත්තරයක් select කරනවා. Right. Third question එක. Who is he? A young student, a policeman, an elderly person. එතකොට පින්තූර දැක්කම පුතාලට පේනවා මේ elderly person කෙනෙක් කියලා. Right? මේ වගේ ආපහුම අපිට resume quiz කියන එක click කරන්න පුළුවන්. එතකොට ඊළඟ ප්‍රශ්නේ එනවා. When is he reading? ඔහු කොයි වෙලාවෙද කියවන්නේ? Is it in the night, in the morning, or around noon? So the answer is it gives as in the night. Someone can say it's in the morning. ඒක ඔබට කැමති විදිහට පුතේ එතනදී තෝරගන්න පුළුවන් උත්තරේ. පස්වෙනි ප්‍රශ්නේ. Where is he reading? කොහෙද ඔහු කියවන්නේ? At his house, at the hospital, at the police station. Final question, how is he reading? Sadly, is he reading sadly, or is he reading happily, or with a mixed feeling? ඉතින් ඔය විදිහට පුතේ අපිට පුළුවන් පින්තූරයක් බලලා ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් මේකත් එක්ක අපි කොහොමද වාක්‍යයක් හදාගන්නේ කියලා ගත්තොත් මේ හරහා. Right, මං. Okay. Right. දැන් අපි ඔය එකතු කරගත්ත කරුණු වලින් පුළුවන් පොතේ අපිට වාක්‍යයක් විදිහට මේ විදිහට කියන්න. An elderly person is reading a book happily to learn and relax in his house in the morning. Right? අපි උදෑසන කියලා කිව්වොත් in the morning. If it is in the night. දැන් මෙතන අපිට එක එක දේවල් වෙනස් කරන්න පුළුවන් පොතේ. If it's an elderly person, yes. ඔයාට හිතෙනවා නම් තරුණ පුද්ගලයෙක් කියලා. A young person is reading a book happily to learn and relax in his house in the morning. ඉතින් අපිට කැමති කැමති විදිහට ඔය වගේ ලේසියෙන් පහසුවෙන් මේ වගේ වචන එහාට මෙහාට කරලා වාක්‍ය හදන්න පුළුවන්. ඉතින් ඔය වගේ දේවල් අපි ඉගෙන ගන්නවා මේ පුහුණුව පුරාවට. Right. අද අපි විශේෂ යමක් කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් මම කිව්වා අපි සඳුදාට කතා කරන්නේ grammar සහ sentences ගැන කියලා. ඉතින් grammar සහ sentences ගැන ඔයගලන්ට උගන්වන්න අපිත් එක්ක teacher කෙනෙක් එනවා. ඒ teacher මං මීට කලින් ඔයගලන්ට හඳුන්වලා දුන්නා කැලණිය විශ්වවිද්‍යාලයේ undergraduate කෙනෙක්. නැත්නම් දැනටත් උපාධිය හදාරන teaching english එනත ඉංග්‍රීසි ඉගැන්වීම පිළිබඳ උපාධියක් හදාරන, ඒ වගේම international relations diploma එකක් තියෙන, වගේම තවත් අධ්‍යාපන කටයුතු ගණනාවක ඉදිලා ඉන්න, ඒ වගේම youth activist කෙනෙක්, තරුණ ක්‍රියාකාරිනියක් විදිහට කටයුතු කරනවා, චරණ රූපවාහිනියේ නිවේදිකාවක් presenter කෙනෙක් විදිහට කටයුතු කරනවා. ඉතින් ඔය වගේ ගණනාවක් ක්ෂේත්‍රවල අපොත් තියපු ටීචර් කෙනෙක් තමයි ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්නේ. ඉතින් මම අද ආරාධනා කර සිටිනවා ඇයට ඔබට ඔබ වෙනුවෙන් කෙටි හැඳින්වීමක් ලබා දෙන්න අපේ ඉදිරියේදී කොහොමද ඇය මේ ප්‍රෝග්‍රෑම් එක කරගෙන යන්නේ සහ මොනවාද ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉතින් මම සිතිජි ටීචර්ට ආරාධනා කරනවා මේ වෙලාවේ අපේ දූල පුතාලවට ඉදිරිපත් කරන්න ඔබ මොනවාද කරන්න යන්නේ සහ කොයි ආකාරයෙන්ද අපේ ප්‍රෝග්‍රෑම් එක ඉදිරියට කරගෙන යන්නේ කියලා. සිතිජි, over to you. හෑන්ඩ් රේස් කරන්න පුළුවන් නම් හරි. Right, Sitiji, if you can raise your hand, then we can let you in. We can take your... Right. Nayana Mahathmaya, api
Sithiji. Okay, am I audible? We can hear you. Yes, go ahead. Yes, greetings all of you. So, අපි හැමෝම thumbs up එකක් දීමු බලන්න. මාව ඇහෙනවනේ. කොහමද? ඇහෙනවද? Okay. So, let me start off with a quote, right? Push yourself because no one else is going to do it all for you. මොකද මගේ කිව්වේ? අපි අපිවම push කරගන්න ඕනේ. ඔයාලා දැකලා තියෙනවා push කියන එක මොකද්ද? කඩේකට ගිහම දොරක ගහලා තියන නේද push කියලා. මොකද්ද ඒකෙන් කියන්නේ? තල්ලු කරන්න ඕනේ. එතකොට අපි අපිවම තල්ලු කරගන්න ඕනේ. හරිද? මොනවාද අපිට අපිවම තල්ලු කරගන්න කරන්න ඕනේ? අපි මේ project එකක එකතු වෙලා ඉන්නේ නැත්නම් ඔයාලා මේ ඉගෙන ගන්න එකතු වෙලා ඉන්නේ ඒ දෙයට. Right? So, you have chosen English or we have selected English to teach you. Why? Why English? ඇයි අපි මේ English තෝරගත්තේ ඔයාලට කියලා දෙන්න? Because English is one of the most important languages in the world right now, even in Sri Lanka. අපිට මේ ශ්‍රී ලංකාව විතරක් නෙවෙයි මුළු ලෝකෙම ජීවත් වෙනවා නම් අපිට ශ්‍රී ලංකාව වගේම මුළු ලෝකෙටම යනවා නම් අපිට මේ ඉංග්‍රීසි කියන භාෂාව, ඉංග්‍රීසි කියන භාෂාව ගොඩක් අවශ්‍යයි. Okay? So, through this English, we can communicate with each other. We can go to the world. We can interact with people. That is why we need English. ඔයාලත් එකතු වෙලා ඉන්නේ මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඒ නිසානේ. හරිද? Okay. So, දැන් මේ අපි ඉන්න හැමෝම ඉන්නේ මේ කොරෝනා කාලෙත් එක්ක lockdown period එකකනේ. හරිද? අපි මෙහෙම හිතමු. දැන් ඔයාලා අනිවාර්යෙන් හිතනවා ඇති අපිට දැන් ගෙදරම තමයි ඉන්න වෙලා තියෙන්නේ. We can't do anything. අපිට කිසිම දෙයක් කරන්න බෑ. We don't have time. We can't go out. We can't interact with people. We can't go to the school classes. Like that. Okay? All අනිවාර්යෙන් හිතනවානේ. But I would say it is not an answer. Okay? Whether you are in your home or in your school or you are going outside, it is your time that you utilize. ඒ කියන්නේ ඔයාලට වෙලාව තියෙනවා නම් ඒ දේ හරියට පාවිච්චි කරන්න පුළුවන් නම් කරන්න බැරි කිසිම දෙයක් නැහැ. තේරුණාද? දැන් අපි හිතමු ගෙදර ඉන්නවා lockdown කාලේ. Classes නැහැ, ඉස්කෝල නැහැ. ඒ වුණාට දැන් මේ වගේ projects වලට නැත්තම් මේ වගේ ඉගෙනවීම් ක්‍රියාවලින් වලට මේ join වෙලා ඔයාලට බැරිද ඔයාලගේ ඉගෙන ගන්න දේවල් හොඳට කරගන්න? Right? ඒක තමයි මේ මට පේන දැන් 467ක් පිරිස එකතු වෙලා ඉන්න අතරම ගොඩක් සතුටුයි. ඒ වගේම තමයි මේ වගේ projects කරන එක නැත්නම් මේ වගේ ව්‍යාපෘතීන් කරන එකේ අරමුණ තමයි ඔයාලා හැමෝන්ටම මොකක් හරි දෙයක් යමක් සමාජයට දෙන්න. ඒ කියන්නේ ඔයාලට මොනවා හරි දෙයක් උගන්වන්න. That is why we selected English because English has been one of the key elements to beat the world. අපිට මේ ලෝකෙ ජය ගන්න, ඒ වගේම අනිත් අයත් එක්ක හොඳ තරගකාරීව ඉදිරියට යන්න ඉංග්‍රීසි ඕන දෙයක්. මේ තරගකාරීකම් හිතන්න එපා. අනිත් අය පාගගෙන තරහින් තරහින් ඒ වගේ යන්න ඕනි කියලා. එහෙම නෙවෙයි. අපිට අපිටම ආවේනික අනන්‍යතාවයක් ඇති කරගන්න. නැත්තම් අපි යුනික් විදිහට ඉස්සරහට යන්න ඕන නම් මේ ඉංග්‍රීසි කියන දේ ඕනේ. අපි දැන් මෙච්චර වෙලා කතා කරා public speaking, grammar, comprehension, sentence patterns, words, all these are connected to learn English or to improve English, right? So throughout these sessions, we hope to cover almost everything. It means not the grammar parts and the, yeah, sentences, not all, but almost everything that can be used in our day-to-day use or day-to-day speaking instances. අරද අපිට එදිනදා කතා කරද්දි වෙන්න පුළුවන් ලියද්දි ඒ වගේ කාට හරි අපිව ඉන්ට්‍රඩියුස් කරද්දි අපි කාව හරි ඉන්ට්‍රඩියුස් කරද්දි ඒ වගේ තව ගත්තොත් අර සමහර ෆිල්ම්ස් එහෙම බලද්දි පොඩි පොඩි කැලි ඕන වෙනවනේ ඉංග්‍රීසි කැලි එහෙම වෙනවනේ ඒවයි තේරුම් මොනවාද අන්න ඒ වගේ දේවල් ඉගෙන ගන්න ඒ වගේම ඒ දේවල් අපි කියලා දෙන්න තමයි මේ සෙෂන්ස් වලදී අපි බලාපොරොත්තු වෙන්නේ සමහර වෙලාවට ඔයාලට ටෙන්සස් වගේ දේවල් ඔක්කොම කවෙන් නැති වෙන්න පුළුවන් නමුත් ඒවා භාවිත කරන්නේ කොහොමද කොයි වගේ අවස්ථාවන් වලදීද කියන දේවල් අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. So once again
I will go to that quote that I said before. Push yourself. Oyalava thallu karanna kohomada athin payin nevey with your knowledge, with your skills, with your knowledge and with your wisdom, right? So if you have any questions, you can raise. Actually, Mr. Nuan and other people are there. And if you have suggestions, let us know. And hope you to see in future sessions as well with this participation and with the same enthusiasm. මේ වගේම උනන්දුවෙන් අනිත් දවස්වලටත් සහභාගි වෙයි කියලා බලාපොරොත්තු වෙනවා and we'll do the best. Okay? So stay safe and yeah, goodbye. All right, thank you Sithiji for your introduction and what you're going to do. You explained clearly what you're going to do throughout the program. So thank you very much for joining with us today. And she will be getting connected with you all from next Monday onwards. එතකොට සඳුදාට Sithiji අක්ක වෙන්න පුළුවන්, ටීචර් වෙන්න පුළුවන්, මිස් වෙන්න පුළුවන්. She will be getting connected with you all, right? And believe me, she is going to create an amazing atmosphere for you all to learn. ඔයාලට ඉගෙන ගැනීමට ඉතා පහසු වෙන ඉතා සුන්දර වටපිටාවක් අරගෙන එයි සිතිජි ටීචර් සඳුදා දවසේ. ඉතින් ඔයගොල්ලෝ ඔක්කොටම සඳුදාට පුළුවන් සිතිජි ටීචර්ත් එක්ක එකතු වෙලා sentences, grammar, right, almost everything. I mean, she said that we will not be able to cover everything, but almost everything. That means apita avashya karana hama deema wage apita puluwan wenawa me dawas 8 haraha ogolanta kiyala denna. Ithin once again thank you Sithiji for coming down here to introduce yourself. Be myself, right? Okay, dan puthe me avasthave api oyalata denawa prashna asimata avasthawak, right? ඒත් එක්කම එකපාරට එක්කෙනෙක් ප්‍රශ්නයක් අහනවා නම් හොඳයි. මොකද ගිය පාර ගිය සතිය ගත්තාම හැමෝම එකපාර ප්‍රශ්න අහන්න ගත්ත ඔක්කොම. ඉතින් ඔයගොල්ලෝ අත උස්සපුවාම අපි ඔයාලට චාන්ස් එකක් දෙනවා. ඒ චාන්ස් එක දෙන කෙනාගේ මයික් එක අපි අන්මියුට් කරනවා. එතකොට එයාට පුළුවන් ප්‍රශ්න ඉදිරිපත් කරන්න. දැන් පුතාලා අහලා තියෙනවා මේ වගේ තව ක්විසස් එවනවද කියලා. ඔව් පුතේ, දැන් මේ දවස් දෙක ඇතුළත මම ඔයාලට ක්විසස් පහක් තව එවනවා. මේ වගේම පික්ෂ එකක් එක්ක ටෙලිග්‍රෑම් ගෲප් එකට එවනවා. ඒ පික්ෂ එක බලාගෙන ඔයාලට උත්තර දෙන්න පුළුවන්. ඊට පස්සේ උත්තර ටික අරගෙන කොහොමද අපි වාක්‍යයක් හදාගන්නේ කියන එක ගැන කතා කරන්න පුළුවන්. මම මේක නැවත ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම් මෙතනදී. අපි කොහොමද වාක්‍යයක් දක්වා ඉගෙන ගත්ත වචන ටික අරගෙන ගියේ කියලා, රයිට්? අපි ගත්තොත් රයිට්, දැන් මෙතනදී අපි හිතමු මේ උදේ වාරුවක වෙන්නේ මෙයා පොතක් කියවන ඔයගොල්ලන්ට පේනවා, රයිට්? එයාගේ ගෙදර ඇතුලේ. ඉතින් ওই ටික කොහොමද අපි එකතු කරගන්නේ? මං කිව්වා දේවල් පහක් ගැන බලන්න කියලා. What is it? Why is he doing it? Or why is it? Where is it? When is it? How is it? මොකක්ද මේ? ඇයි මේ? කොහෙද මේ? කොයි වෙලාවේද මේ? කොහොමද මේ? Right? ඔන්න ඔය ටිකත් එක්ක ඔයාට පුළුවන් මේ පික්චර් එක හොඳට එක්ස්ප්ලেইন කරන්න. එතකොට මම ඔයගොල්ලන්ට උදව්වක් විදිහට ගොඩක් අය කරලා තිබ්බා. 207 දෙනෙක් 210 දෙනෙක් මේ ප්‍රශ්න ටික කරන්න පටන් අරන් තිබ්බා. ඒකෙන් හොඳටම උත්තර දීපු ඉක්මනින්ම උත්තර දීපු 3 දෙනෙකුත් හිටියා. මම නම් ප්‍රකාශ කරන්නේ නැහැ. මොකද අපි තරගයක් නැති හින්දා. හැබැයි 208 දෙනෙක් 210 දෙනෙක් try කරලා තිබ්බා. Right? අනිත් අයටත් try කරන්න පුළුවන්. මං පහක් ඔයාලට තව මේ වගේ දේවල් ලියනවා. එතකොට ඔයාලගේ පහ ඇතුළත ඒත් එක්ක වැඩ කරලා ඒක ඉගෙන ගන්න පුළුවන්. අපි දිගටම පුතේ මේ වගේ ඔයාලට පාඨමාලාව පටන් ගත්තට පස්සේ ඉගෙන ගැනීමට අවශ්‍ය වෙන දේවල් Telegram app එක හරහා ඉවරයි. දැන් මේක explain කරොත් එහෙම, what is this? Someone is reading a book. එතකොට ඔයාලට මොකද්ද මේ කියලා ගත්තාම reading a book. Who is he? An elderly person. Where is this? Where is this? This is at his place or inside his house. When is it? ඔයාලට පේනවා නිකන් ඉරේලිය වගේ වැටිලා තියෙනවා. So you can think in the morning. If you think it's a light that is in the room, you can see, think it's in the night. Or you think, okay, it may be towards the mid of the day, in the noon. මේ වගේ ඔයාලට හිතන්න පුළුවන් පොතේ. ඊට පස්සේ how is he doing it? We can see a little bit of smile from his face. That means he is enjoying it. He is reading happily. So ඒක ඔක්කොම එකතු කරලා පුතේ අපිට පුළුවන් an elderly person is reading a book happily
To learn and relax. How is he doing it? Why is he doing it? To learn and relax in his house in the morning. දැන් අපි අර එකතු කරගත්ත දේවල් ටික ඔක්කොම එකතු කරලා එක වාක්‍යයක් හදාගත්තා. මේක ප්‍රැක්ටිස් එකත් එක්ක පුතාලට බොහොම පාස්වෙන් කරන්න පුළුවන්. අපි අර මේ වගේ දිග සෙන්ටෙන්සස් හදනකොට කොටසෙන් කොටස එකතු කරලා පුළුවන් පුතේ අපිට හදාගන්න. එහෙම නැත්නම් අපිට ඔක වාක්‍ය වාක්‍ය වෙන වෙනම කරන්නත් පුළුවන්. ඔය දේවල් ඔක්කොම උගන්වනවා අපේ සිතිජි මිස්. එතකොට ධම්මික සර්, මාධවිනි මිස් and ක්‍රිස්ටින් මිස් ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා. Right? So if I tell you again, an elderly person. Who is he? An elderly person. What is he doing? Reading a book. How is he doing it? Happily. Why is he doing it? To learn and relax. Where is he doing it? In his house. When he is doing it? In the morning. An elderly person is reading a book happily to learn and relax in his house in the morning. Right? I think අපි ඔය වගේ techniques use කරන්න පුළුවන් පුතේ. හරි අපි දැන් ඔබලගේ ප්‍රශ්න සඳහා අවස්ථාව ලබා දෙනවා. Right. කරලා තියෙනවා අපි ගත්තොත් අපි බලමු පුතාලා කියනවා මම කරා කියලා right that's good හරි හොඳයි දැන් අපි ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට අපි අවස්ථාව ලබා දෙනවා අපි බලමු සෙනුදි